Hi, Cooking Spot YouTube channel එකෙන් මම අද rice recipe එකක් අරන් ආවා. ඔයාලා හාලුයි පරිප්පුයි එකට උයලා තියනවද? සාමාන්‍යයෙන් අපි පරිප්පු හදන්නේ ව්‍යංජනයක් විදිහටනේ. ඒ වුණාට මම අද rice cooker එකේ හාලුයි පරිප්පුයි දෙකම එකට උයා ගන්න යන්නේ. අපි එහෙනම් බලමු මේ recipe එක rice cooker එකේ හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම rice cooker එකට තෙල් ටිකක් එකතු කරලා rice cooker එක on කරගත්තා. ඊළඟට මේ විදියට කපාගත්ත ලුණු ගෙඩියක් එකතු කරනවා. ලුණු ටික තෙලුත් එක්ක මේ විදියට හොඳින් කලවම් කරලා අපි අවුමිරිස් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම ඉඟුරු සුදු ලුණු, ඒ වගේම කරපිංචා, තක්කාලි, අල ගෙඩියකුත් කපලා මේ විදියට එකතු කරගන්නවා. මේ ටික දැන් හොඳින් කලවම් කරලා අපි හොඳින් හොදලා ගත්ත පරිප්පු ටිකයි ඒ වගේම හාල් ටිකත් මේකටම එකතු කරගන්නවා. මම නම් ගත්තේ කීරි සම්බා. ඔයාලට කැමති හාල් වර්ගයක් ගන්න පුළුවන්. මේ විදිහට දැන් හාලුයි පරිප්පුයි අලයි ඒ ඔක්කොම කලවම් කරගන්නවා. මේ වෙලාවේ මම බත් එකට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. ඒ වගේම කහ කුඩු, මිරිස් කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඒ වගේම ගරම් මසාලා ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට මම 3-5 කුඩු ටිකකුත් එකතු කරලා දැන් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. දැන් අපි බත් එකට අවශ්‍ය ප්‍රමාණයට වතුර තියාගමු. මේකත් සාමාන්‍ය හාලක් උයන විදිහටම තමයි වතුර තියාගන්න තියෙන්නේ. මම මේ රෙසිපි එක හදන්න ගත්ත අමුද්‍රව්‍ය ප්‍රමාණයන් description එකේ දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. දැන් නම් අපේ බත් එක ඉදිලා තියෙන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්ත පරිප්පු රයිස් එක. මං හිතනවා ඔයාලත් මේ පරිප්පු රයිස් එකට කැමති වෙයි කියලා. ගෙදර මස් මාළු නැති දවසකට ඉක්මනින්ම හදලා රස බලන්න පුළුවන් රෙසිපි එකක්. ඒ වගේම මේ පරිප්පු රයිස් එක හරිම රසයි. ඔයාලත් මේ රෙසිපි එක හදලා ඔයාලගේ අදහසත් අපිත් එක්ක බෙදා ගන්න.